ஜெயகமு ஸ்ரீலங்கா மகன் பட்டாங்கமு அப்பே ஹிதவாத் சசங்க சம்பத் மெத்துபனி ஏ வகைம அசேல மெத்துபனி லக்கி ஜெயவர்தன மெத்துபனி ගැඹුරු අබේසුද්දර මැතිවඩි ඒ වාගේම පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන් වන රවුෆ් හකීම් මැතිතුමා රාධාකෘෂ්ණන් මැතිතුමා මනෝ ගණේෂන් මැතිතුමා ඒ වාගේම හිටුව පාර්ලිමේන්තු මන්ත්‍රී සුජීව සේනසිංහ මැතිතුමා ඇතුළු ආතන සංවිධායක වරුනි මිත්‍ර වරුනි මා ප්‍රථමයෙන්ම සසංකට අසේලට ගැමුණුට ලකීට මගේ ප්‍රණාමය පුද කරනවා. ඉතාමත් සාර්ථක රැස්වීමක් සංවිධානය කිරීම ගැන මං ඒ සියල් දෙනාටම මගේ ප්‍රණාමය පුද කරනවා. මිත්‍රවරුනි, ජනාධිපතිවරණයේ ප්‍රතිඵලය ඉතාමත් පැහැදිලි. අද සමගි ජන බලවේගය ඇරෙන්න හැම දේශපාලන පක්ෂයක්ම දෙකට තුන්ඩ කැඩිලා. අද එක්සත් ජාතික පක්ෂයක් නෑ. අද පොහොට්ටුවක් නෑ. පොහොට්ටුව හතරට බෙදිලා ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ හතරට බෙදිලා ඒවාගේම වමේ පක්ෂ ජනතා විමුක්ති පෙරමුණ ඒවාගේම අරගල කණ්ඩායම දෙකට තුන්ඩ බෙදිලා බෙදිච්ච නැති එකම පක්ෂය සමගි ජන බලවේගය කියන එක මම මේ අවස්ථාවේදී ප්‍රකාශ කරනවා. එම නිසා මිත්‍රවරුනි, අපේ ජයග්‍රහණය ඉරහඳ වගේ පැහැදිලි. පසුගියදා රනිල් වික්‍රමසිංහ මැතිතුමා මහනුවරට ආවා. මට දුක හිතුණා, එතුමා එදා ඇවිල්ලා පළමු උදා ඇවිල්ලා තනියම දළදා වහන්සේ ගාවට වැඳ පුදාගෙන අස්ගිරි මල්වතු ස්වාමීන් වහන්සේලාගේ ආශිර්වාදය තනියම ආවේ. නමුත් පෙරේදා සජිත් ප්‍රේමදාස මැතිතුමාට ආශිර්වාද කරන්න භික්ෂූන් වහන්සේලා 1500ක් මහමළුවට ඇවිල්ලා හිටිය බව මම මතක් කරනවා. භික්ෂූන් වහන්සේලා 1500ක් සජිත් ප්‍රේමදාස මැතිතුමාගේ ජයග්‍රහණයට සෙත්පිරිත් ගායත පූජාවක් පැවැත්වුවා. අන්න එම නිසා මිත්‍රවරුනි, අද දෙමළ වේවා, සිංහල වේවා, මුස්ලිම් වේවා, අපි කාටත් බලපාන එකම ප්‍රශ්නය තමයි ජීවත් වීම. අද අපේ ජනතාවට ජීවත් වෙන්න අමාරුයි, බේල් තුනක් ගන්න අමාරුයි. මේ ආණ්ඩුව රට බංකොලොත් කෙරුවා. රට බංකොලොත් කෙරුවාම සල්ලි නැතුව ගියා. රටට ආණ්ඩුවට ආදායම ගන්න තමුන්නාසිලාගේ අත්‍යවශ්‍ය භාණ්ඩවල බිල වැඩි කෙරුවා. බදු ගැව්වා. අද මේ ආණ්ඩුව ගෙනියන්නේ තමුන්නාසිලා ගෙවන අධික බදු බර. අපි තමුන්නාසිලාට පොරොන්දුවක් දෙනවා. අපේ රජයක් යටතේ ඉතාමත් කෙටි කාලයක් තුළ මේ අත්‍යවශ්‍ය භාණ්ඩ වලට දීලා තියෙන බදුවර ඉවත් කළා ජීවත් වෙන්න පුළුවන් සහන මිලට අපි අත්‍යවශ්‍ය භාණ්ඩ ලබා දෙනවා කියන එක මම තමුන්නාන්සේලාට මේ අවස්ථාවේදී කියනවා. අපේ සජිත් ප්‍රේමදාස නායකතුමා හැමදාම මේ රටේ දුප්පත් ජනතාව ගැන හිතපු නායකයෙක්. ඔහුට කියන්න තිබුණා මම විපක්ෂයේ ඉන්නේ මට වැඩක් කරන්න බෑ. නමුත් ඔහු විපක්ෂයේ හිටියත් ඉස්පිරිතාලවලට බෙහෙත් දුන්නා, පුස්තකාලවලට පොත් දුන්නා, ඒ වගේම ස්මාර්ට් පන්ති කාමර ආරම්භ කෙරුවා. ඔහු විපක්ෂයේ ඉඳගෙන ආණ්ඩුවට වඩා වැඩ කරලා තියෙන බව මම තමුන්නාන්සේලාට මේ අවස්ථාවේදී ප්‍රකාශ කරනවා. අන්න එම නිසා මිත්‍රවරුනි, අපි සජිත් ප්‍රේමදාස මැතිතුමාගේ විශ්වාසය තබා ගමු. අද මුස්ලිම් පක්ෂය රවුෆ් හකීම් මැතිතුමාගේ පක්ෂය
රිෂාඩ් බදුද්දීන් මැතිතුමාගේ පක්ෂය, මනෝ ගණේෂන් මහත්මයාගේ පක්ෂය, දිගම්බර මැතිතුමාගේ පක්ෂය, ඒ වගේම උතුරේ තියෙන්නේ පක්ෂය, ඒ සියලු පක්ෂ සජිත් ප්‍රේමදාස මැතිතුමාගේ ජයග්‍රහණය වෙනුවෙන් කැප වෙලා තියෙන බව මම තමුන්නාතලට මේ අවස්ථාවේ මතක් කරනවා. අන්නේ මිනිසා නාවල පිටියේ කොට්ටාසේ ගැද මම අවුරුදු 30 35 30 අඳුරනවා. මේ කොට්ටාසය හැමදාම එක්සත් ජාතික පක්ෂයට බර කොට්ටාසයක්. මට මතකයි 2019 ජනාධිපතිවරණේ අපි මේ කොට්ටාසේ ජයග්‍රහණය කෙරුවා. අන්නේ මිනිසා අපේ ජයග්‍රහණය ස්ථිරයි. නාවලපිටිය සංවිධායකතුමා සසරක සංජීව මැතිතුමා, එතුමාගේ වටිනා කාලය, ශ්‍රමය, ධනය තමුන්නාන්සේලා වෙනුවෙන් වැය කළා තියෙනවා. එතුමා හොඳ නායකයෙක්. නාවලපිටිය ජනතාව එතුමා හැමදාම බලාගත්තා. ඒ වගේම ගම්පල සංවිධායක අසේල මැතිතුමා, ලකී ජයවර්ධන මැතිතුමා හිටිය පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙක්, ඩී.බී. විජේතුංග මැතිතුමාගේ මොණපුරා, ගැනු අබේසුන්දර මැතිතුමා, හිටපු යටිනුවර මන්ත්‍රී සුනිල් අබේසුන්දර මැතිතුමාගේ පුත්‍රරත්නය, මේ සියලු දෙනාම ජනතා සේවයට කැප වෙලා තියෙනේ. ඉතින් මිත්‍රවරුනි, අපේ ජයග්‍රහණය සජිත් ප්‍රේමදාස මැතිතුමාගේ ජයග්‍රහණය ඉරහඳ වගේ පැහැදිලිය කියන එක මම තමුන්නාතලට මේ අවස්ථාවේදී ප්‍රකාශ කරමින්, තමුන්නාතලා අහලා නැති අපි මේ ස්ථානයේ රැස්වීම අවුරුදු 35ක් කතා කරලා තියෙනවා. අවුරුදු 35ක් මම පාර්ලිමේන්තුවේ අවුරුදු 35ක් අඛණ්ඩව හිටියා. මේ ස්ථානයේ රැස්වීම අවුරුදු 35ක් කතා කරලා තියෙනවා. ඉතින් තමුන්නාතලා මාව හොඳට දන්නවා. ඒ වගේම මම කියන්න ඕන, අපේ වේලකුමා මන්ත්‍රීතුමා අපිව අතර ගියාට ඒ වෙනුවට මදිවගරාජා මැතිතුමා අපිට උදව් කරන්න පැමිණ දිනවා කියන එක මම මේ අවස්ථාවේදී මතක් කරමින්, තමුන්නාන්සලා සියලු දෙනාටම ජය වේවායි පතමින් මගේ වචන සල්පය අවසන් කරනවා. සියලු දෙනාටම ජය වේවා. We lead the web news.